ඉතින් මේ තියෙන්නේ infinix hot 40i 4G budget smartphone එක TRC SL app එක සහිතව Genex warranty-යක් ඇතුළු ඔයාලට ෆෝන් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා මේ device එක ඇතුළුව. ඉතින් පහළ comment box එකේ තියෙන contact details number එකෙන් ඔයාලට shop details වගේ දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. සේවා ස්ථාන වගේ දේවල්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා නම් කතා කරන්න. smartphone එකේ තියෙන ප්‍රධානම specs තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා device එකේ තියෙන back design එක. ඉතින් back design එක දකිද්දිම ඔයාලට මේ smartphone එකට ඇතුළු ගොඩක්ම device වල අපිට මෙහා කැමරාව setup එකක් අපිට ගොඩක්ම device වල බලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔයාලට මේ device එකට ලැබෙන්නේ triple කැමරාවක් නෙවෙයි dual camera setup එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. dual camera setup එකක් විදියට සහ dual LED flashlight එකක් සහිතව device එකේ build up එක පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට මේ device එකට ලැබෙන්නේ glass round shape එකේ එන plastic back design එකක් සහ plastic frame එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ටිකක් ඔයාලට fingerprint ඇලෙන back design එකක් විදියට හඳුන්වන්න පුළුවන්කම තියෙන back design එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ගොඩාක්ම fingerprint ඇලෙන්නේ නැහැ. නමුත් අර චුට්ටක් විතර fingerprint ඇලෙන back design එකක් කිව්වොත් හරි. ඊට අමතරව smartphone එකේ බර ග්‍රෑම් 190ක වගේ යුක්ත බරක් තමයි smartphone එකට ලැබෙන්නේ. frame thickness වගේ වන්ට මිලිමීටර් 8.3ක වගේ එන frame thickness වගේකින් සමන්විතව සහ SIM එක. එතකොට SIM එක පැත්තෙන් කතා කරද්දී වාට dedicated slot එකක් smartphone එකට ලැබෙනවා. SD card එක සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්. SD card එක 1TB දක්වා ඔයාට extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට. ඊට අමතරව smartphone එකට ලැබෙනවා headphone jack එකක් සහ single speaker එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. type C එකට අමතරව මේ device එක colors කිහිපයකින් ඔයාට බලා ගන්න හම්බ වෙනවා. Starlit black සහ Plan blue සහ Horizon gold සහ ඊට අමතරව අපිට Star flame green කියන colors වලින් තමයි මේ smartphone එක අපිට නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඔයාලට ප්‍රධාන කරුණු උපරිම කෙටියෙන් තමයි කතා කරන්නේ. අපිට display එක පැත්තට සඳහන් කරොත් ඉතින් ඔයාලට ගොඩක් කට්ටිය ආස කරන display launch එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. පංචෝල් කටවුට් එකක් සහිතව එන selfie කැමරාවක් තමයි smartphone එකට ලැබෙන්නේ. size එක සහ quality ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ device එකට ලැබෙන්නේ dynamic වගේ තියෙන drop launch එකක් තමයි smartphone එකේ selfie කැමරාවෙන් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ කියන්නේ අර notification එකක් phone එක charge කරද්දී වගේ ඔයාලට ලස්සන animation එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට dynamic panel එකක් විදිහට ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. මිනි කැප්සූල් එකක් විදිහට. ඊට අමතරව size එක සහ quality අඟල් 6.56 inches IPS LCD panel එකක්. smartphone එකයි තියෙන්නේ budget range එකට. IPS LCD panel එකක් smartphone එකට ලැබෙන්නේ සහ touch sampling rate එක ඔයාලට 180 Hz වලින් support කරන touch sampling rate එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. screen refresh rate එක ලැබෙනවා ඔයාලට 90 support කරන screen refresh rate එකක් විදිහට. brightness level එක ලැබෙන්නේ nis 480ක වගේ brightness quality එකකින් සමන්විතව තියෙන display panel එකක් තමයි මේකට ලැබෙන්නේ. screen to board ratio එක හම්බ වෙනවා 83.6ක වගේ එන screen to board ratio එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. අපිට ලැබෙනවා 720 1612 කියන pixel range එකකින් සමන්විතව එන අඟලකට pixel 269ක් 270ක් වගේ අතර ගාණක් තමයි smartphone එකට ලැබෙන්නේ. 269ක වගේ එන pixel density එකකින් සමන්විතව. ඉතින් මේ smartphone එක අයිති වෙන්නේ budget range එකට. budget range එකත් එක්ක මේ smartphone එක ලැබෙන chipset එකත් එක්ක වාට ලොකුවටම අපිට pixel resolution එකක් බලාපොරොත්තු වෙන්න බෑ. නමුත් ආවට මේහා range එකත් එක්ක මේහා range එකත් එක්කම වාට ලැබෙන්නේ මෙන්න මේ වගේම තියෙන pixel resolution එකක් සහ pixel density එකක් සහ ඉතින් වාට මේ වගේම display technology එකක් තමයි ගොඩක්ම device වල අපිට budget range එකත් එක්ක ලැබෙන්නේ. ඒක නිසා ඉතින් වාට වරදක් කියන්න බෑ phone එකේ තියෙන price එකත් එක්ක සහ range එකත් එක්ක බලද්දී ඉතින් වාට සාපේක්ෂව සාමාන්‍ය මට්ටමක තියෙන display technology එකක් සහ සාමාන්‍ය මට්ටමක තියෙන display quality එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. සහ colors වලින් පැත්තෙන් කතා කරද්දී වාට 60 මිලියන් වලින් තමයි smartphone එකේ තියෙන color range එක පැත්තෙන් වාට මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්. RAM එක සහ ROM එක පැත්තෙන් සඳහන් කරද්දී smartphone එකට ලැබෙනවා 4GB සහ 8GB RAM එකක්. ROM capacity එක හම්බ වෙනවා 128GB සහ 256 වලින් වාට smartphone එක මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් වා ගන්න RAM management එකත් එක්ක අනුව virtual RAM එක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට 4GB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට. OS එක පැත්තෙන් සඳහන් කරද්දී Android 13 ඉතින් වා වීඩියෝ බලද්දී Android 14 වගේ software features වලට change වීමකින් සහිතව chipset එක ආයෙ තියෙන ගොඩක් දුරට budget range එකත් එක්ක ඉතින් chipset එක පැත්තෙන් සඳහන් කරද්දී වන්ට UniSoC T66 කියන 12 nanometers වලින් support කරන smartphone එකේ max clock speed එක පැත්තෙන් වාට 1.6 Hz වලින් තමයි smartphone එක ලැබෙන්නේ. graphic version එක වාට Mali G57 MP1 කියන graphic version එකෙන් සමාන්විතව. ඉතින් මේ chipset එකත් එක්ක වාට smartphone කීපයක් සඳහන් කරොත් වාට idea එකක් ගන්න පුළුවන්කම තියෙන phone එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව
device හතරක් වාර සඳහන් කරන්නම් Tecno Spark Go 2024 version එක සහ Samsung Galaxy A03 smartphone එක, Tecno Spark 10C smartphone එක සහ infinix Smart 8 වගේ device වල තින් වාට මේ smartphone එකට එන chipset එකම අපිට හම්බ වෙනවා. කොමනවත් වාට එහා range එකත් එක්ක තියෙන, එහෙම නැත්නම් මේ budget range එකත් එක්ක තියෙන performance තමයි smartphone එකට ලැබෙන්නේ. ඒක නිසා මේ smartphone එක gaming වලට ඇත්තටම set වෙනවද කියන එක ගැන වාට මෙන්න මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් device එකේ තියෙන chipset එකත් එක්ක අපිට performance පැත්තෙන් කතා කරද්දී display technology පැත්තෙන් 163ක වගේ range එකක් smartphone එකට හම්බ වෙනවා. ටිකක් හොඳ තත්ත්වයක display technology එකක් විදිහට හඳුනන්න පුළුවන්කම තියෙනවා quality පැත්තෙන්. මොකද price එකත් එක්ක ඊට අමතරව camera setup එක 163ක වගේ range එකක් smartphone එකට හම්බ වෙනවා. තරමක් හොඳ camera setup එකක් විදිහට. මොකද මේක price එකත් එක්ක තමයි ඉතින් ඔයාලට ගලපන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි performance පැත්තෙන් 123ක වගේ range එකක් හම්බ වෙනවා. multitasking භාවිතා කරද්දී app භාවිතා කරද්දී ඉතින් ඔයාලට සාපේක්ෂව සාමාන්‍ය ස්පීඩ් එකක් ඉතින් ඔයාලට ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. මොකද හොඳ තත්ත්වයක 90 support කරන screen refresh rate එකක් ස්මාර්ට්ෆෝන් එකට තියෙන නිසාම. ගේමින් පැත්තෙන් සඳහන් කරද්දී ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා 114ක වගේ එන රේටින් එකක් තමයි chipset එකට ලැබෙන්නේ. ඒ නිසා මේ ස්මාර්ට්ෆෝන් එක වලට ලොකුවටම ගේමින් පැත්තටම කියලා මේ device එක ගන්න එපා. ඉතින් ඔයාලට ගේම් ගහන්න බෑ කියන්නේ ගේම් ගහන්න පුළුවන්කම තත්ත්වයක් තියෙනවා. නමුත් අර high graphic වගේ ඉතින් ඔයාලට ලොකුවටම බලාව ගන්න හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය මට්ටමක ඉතින් ඔයාලට ගේම් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන chipset එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ battery capacity පැත්තෙන් ඔයාලට සාමාන්‍ය දුරට හොඳ battery capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. connectivity පැත්තෙන් ඔයාලට 163ක වගේ රේටින් එකක් හම්බ වෙනවා. සාමාන්‍ය හොඳ download speed එකක්, අපිට data speed එකක්, data transmission speed එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. single core සහ multi core score එකේ තියෙන rating score එක වාට මේ වගේ ධාරිතාවයක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේවත් එක්ක වාට Antutu benchmark පැත්තෙන් කතා කරද්දී වාට 2,37,673ක වගේ එන rating එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් වාට මේවත් එක්ක යම් තාදුරට idea ගන්න පුළුවන්කම තියෙන ෆෝන් එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව. price එකත් එක්ක හොඳ තත්ත්වයක තියෙන processor එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. මොකද මේ හා range එකත් එක්ක අපිට බලද්දී camera setup එක වාට dual camera setup එක අපිට megapixel 50ක lens එකක් තමයි හම්බ වෙන්නේ. aperture එක f1.6 වලින් wide lens එකක් සහ 0.8 megapixel auxiliary lens එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. dual LED flashlight එකක් හම්බ වෙනවා. මේවත් එක්ක එන features පැත්තෙන් කතා කරද්දී වාට auto focus පහසුකම හම්බ වෙනවා. portrait mode එක, AI scene detection පහසුකම, panorama පහසුකම, HDR පහසුකම, ISO settings සහ ඉතින් වාට face detection සහ timeless සහ touch focus සහ ඉතින් වාට wide balance settings වගේ මේ ස්මාර්ට්ෆෝන් එකට features පැත්තෙන් හම්බ වෙනවා. එතකොට zoom පහසුකම් පැත්තෙන් වාට 10x දක්වා උපරිම zoom පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සහ වීඩියෝ රෙකෝඩින් වාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන විදියට සහ selfie camera වාට dual LED flashlight එකක් හම්බ වෙනවා selfie camera පැත්තෙනුත්. එතකොට selfie camera වාට megapixel 32ක aperture f2.2 wide lens එකක් හම්බ වෙනවා. 1080p 30fps දක්වා selfie පහසුකමකින් වාට යුක්තව. ඊට අමතරව ස්මාර්ට්ෆෝන් එකට NFC support කරනවා. side mounted fingerprint scanner එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. accelerometer එක, proximity සහ compass sensors වලින් යුක්තව. device එකේ battery capacity වාට milliampere 5000ක හොඳ battery capacity එකක් තමයි device එකට ලැබෙන්නේ. 18 watt fast charging වලින් යුක්තව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. අලුත් කෙනෙක් device එකේ තියෙන max charging speed එක වාට 18 watt fast charging සහ reverse wireless charging ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් මම හිතනවා යම් කිසි අයිඩියක් ගන්න ඇති කියන එක පිළිබඳව ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමෙන් සහිතව අනිවාර්යයෙන්ම ඔයාලට TRC SL app එක සහිතව ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් පහළ comment box එකේ තියෙන details number එකට ඔයාලට කතා කරන්න පුළුවන්කම තියෙනවා. ඔයා වීඩියෝ බලද්දී price එක change වීමක් සහිතව නිසා තමයි price එක කතා කරන්න හැකියාවක් නැත්තේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, වීඩියෝ හොඳ අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට share කරන්න. මේ වගේම තවත් සුපිරිම phone review එකකින් එනවා. ඉතින් ඔක්කොටම බුස්සන්නේ දෙවි පිටයි. පරිස්සමෙන්ම ඉන්න